අයිබෝන් කියලා පිළිගන්න ඔයගොල්ලෝ හැමෝම ටෙක්සර LK YouTube channel එකේ ඉතින් මේ Python programming with GUI lesson series එකේ 11 වෙනි වීඩියෝ එක වෙන්න ඕනේ. ඉතින් මම කලින් වීඩියෝ එකේ කතා කරා buttons කියන widget එක ගැනම. ඒතර button ගැන මම වීඩියෝස් දෙකක් කරලා තිනවා. ඒ වීඩියෝස් දෙකම බලන්න අනිවාර්යෙන්ම. මොකද ගොඩක්ම important widget එකක් ඒක. ඉතින් ඊට පස්සේ මම message box කියන class එක ගැන පොඩ්ඩක් කතා කරා. ඒකේ වැදගත්ම වෙන methods තුනක් ගැන මම කතා කරා. ඒ කියන්නේ array එකක් display කරන විදිය, ඊට පස්සේ warning message එකක් display කරන විදිය, ඊට පස්සේ information message එකක් වෙනන විදිය ගැන මම කතා කරා කලින් වීඩියෝ එකේදී. ඉතින් මම අද කතා කරන්නේ අලුත් widget එකක් ගැන. ඒ තමයි entry කියන widget එක ගැන. හොඳ අපි වැඩි වටන් ගමු. මොකක්ද බලමු මෙන්න මේ entry කියන්නේ කියලා. ඉතින් සරලවම entry widget එක කියලා කියන්නේ අපි ඔය සාමාන්‍ය භාෂාවෙන් දන්න input field එකකට. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මම පොඩි program එකක් පෙන්නන්නම්. ඉන්චුලා ගන්නවා පොඩ්ඩක් එන්න. ගෙඩි ගන්න එපා. Hello Dasun. I am Edith, Mr. Nethsara's personal PC assistant. Please tell me, how can I help you? පොඩි assistant software එකක් මම පොඩි demonstration එකකට ඇදුවේ. ඉතින් මේ තියෙන්නේ මේ සුදු පාටින් නිකන් තීරුව පටියක් වගේ තියෙන්නේ entry field එකක්. ඉතින් මට පුළුවන් විතර කැමති දේවල් ලියන්න. ඔයගොල්ලන්ට ඇහෙනවද දන්නේ නැහැ. මම සමහරවිට මේකේ background sound off කරලාත් දන්නේ නැහැ. ඉතින් ආයේ පස්සේ edit එකේදී බලන්නම්. ඉතින් voice එක ඒ කියන්නේ background computer sound එක එහෙම නැත්නම් ඒක එච්චර ගණන් ගන්න එපා. Hello sir, I am Edith. ඉතින් මම මේ කැමති දේවල් ලියන්න පුළුවන් මේ වගේ entry field එකක. ඉතින් අපි බලමු කොහොමද මේ වගේ එකක් දාගන්නේ කියලා ඔයගොල්ලෝ develop කරන GUI program එකට. ඉතින් මම මේ button එක අයින් කරගන්නම්. මේ වගේ මෙන්න මේ click event එක මට හැබැයි මේ දෙකම අවශ්‍ය වෙනවා. කමක් නැහැ මම මේක අයින් කරගත්තා. හොඳයි. ඉතින් අපි මුලින්ම බලමු කොහොමද entry එකක් දාගන්නේ කියලා. මුලින්ම variable එකක් ඔයගොල්ලෝ හදාගන්න ඕනේ. මේ entry එක දාලා තියාගන්න. මම entry කියලාම දෙන්නම්. හැබැයි හොඳට තියාගන්න. මෙතන entry කියලා දෙනකොට entry කියලා දෙනව නම් variable name එක විදිහට මෙතන e capital තියන්න එපා. මොකද entry කියලා කියන්නේ class name එක. අපි e capital දුන්නොත් මෙයා class එකක් කියලා අඳුර ගන්නවා. හරි. ඊට පස්සේ මෙතන entry කියන class එක call කරන්න ඕනේ e capital වෙන්න ඕනේ. හරි. ඊට පස්සේ මේක pack වෙන්න ඕනේ කොතැනද කියලා දෙන්න ඕනේ. සුපුරුදු විදිහටම root කියන window එකට තමයි මේක pack වෙන්න ඕනේ. ඊට පස්සේ ඉතින් ඇත්තටම කරන්න දෙයක් නැහැ. හරි. දැන් මේක බලමු මේක pack කරලා entry.pack කියලා මම දෙන්නම්. මෙතන pad by එකක් දෙන්න. ඒ කියන්නේ පහළට යවන්නකොට pixel 50කින් වගේ. හරි. දැන් මේක run කරලා බලද්දී ඔයාලට පේනවා චූඩි පටියක් වගේ එකක් මෙතන තියෙනවා. මට මෙතන කැමති දේවල් type කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවද දන්නේ නැහැ. ගොඩක් පුංචිට තමයි මේක තියෙන්නේ. ඉතින් මට පුළුවන් මේක මම අයින් කරගන්නම් මේ background එක කළු පාට වෙන එක. ඉතින් ඒ ටිකක් විතර දැන් පේනවා ඇති. මට මෙතන කැමති දේවල් ලියන්න පුළුවන් ප්‍රශ්නයක් නැතුව. දැන් හිතන්න මෙතන font size එක උන්ට ලොකු කරගන්න ඕනේ කියලා. අන්න ඒ වගේ වෙලාවට ඔයගොල්ලන්ට පුළුවන් මෙතන font කියන attribute එක use කරන්න. මෙතන අර ඉස්සෙල්ලා වගේම quotation දාලා ඔක්කොම මේක උඩේ ලියන් යන්න පුළුවන්. එහෙම නැත්නම් tuple එකක් විදිහට මෙතන දෙන්නත් පුළුවන්. ඉතින් ඔයගොල්ලෝගේ choice එක ඒක. මෙතන මම දෙන්නම් font type එක Arial කියලා. ඊට පස්සේ මෙතන font size එක මම දෙන්නම් 25ක් වගේ. ඊට පස්සේ මම මේක run කරන්න. run කරලා පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන ටිකක් ලොකු text box එකක් ඇවිල්ලා තියෙනවා. ලොකු entry field එකක්. ඉතින් මම මෙතන කැමති දේවල් ලියන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ වෙනවා ඉස්සෙල්ලා වගේ නෙමෙයි. දැන් ටිකක් ලොකුවට මට මේක ඇතුළට type කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. හොඳයි. දැන් අපි බලමු. දැන් මේ type කරන දේවල් output එකක් විදිහට එළියට ගන්න කොහොමද කියන එක ගැන දැන් කතා කරන්නේ. ඉතින් මෙහෙම type කරයි කියලා ඉතින් අපිට මේක ගන්න විදිහක් නැහැ ඇත්තටම. ඇත්තටම මේක එළියට එන්න ඕනේ මොන වගේ දෙයක් වුණාමද කියන එක ගැන අපි program එකකට දෙන්න ඕනේ. සරලවම කියනවා නම් අපි මේකට බටන් එකක් දාලා බටන් එක ක්ලික් කරගාම
මෙන්න මේ entry එකේ තියෙන data එකක් එළියට ගන්න දෙයක් තමයි දැන් කරන්න යන්නේ. ඉතින් මම බටන් එකක් හදා ගන්නම්. ඇත්තටම බටන් එකක් දාන්න නැතුව නිකන් අර මොන හරි දෙයක් type කරලා enter කී press කරගාම ඒ අදාළ text box එකේ තියෙන දේවල් එළියට ගන්න විදිහක් තියෙනවා. මම මේක අද මේ වීඩියෝ පුළුවන් වුණොත් මම කියලා දෙන්න. කවන්න මුලින් බල බටන් එකක් දාලා කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. මම බටන් එකක් හදා ගන්න variable එකක් හදා ගන්නවා. අතන variable එක මෙතෙන්ට දැනට අවශ්‍ය නැහැ. කවන්න මම සුපුරුදු විදිහටම කරන්නම් වැඩේ. root text එක වෙන්න ඕනේ click me. ඊට පස්සේ මගේ font එක මම දෙන්නම් poppins. font size එක මම 20ක් කියලා දෙන්නම්. foreground background නම් මුකුත් ඕනේ නැහැ. හැබැයි මම මෙතන ෆන්ක්ෂන් එකක් හදා ගන්නවා. මොකද මේ බටන් එක ඇක්ටිව් මොඩ් එකට ගන්නවා. ඒ කියන්නේ මෙන්න මේ බටන් එකෙන් වැඩක් ගන්න නම් අතරම ෆන්ක්ෂන් එකක් ඕනනේ. ඉතින් මම ෆන්ක්ෂන් එකක් හදා ගන්නම් define. මේකට කැමති නමක් දෙන්න පුළුවන්. දෙන්නම් btn කියලා. parameters නැහැ. මේක දැනට pass කියලා දා ගන්නම්. මේ pass කියලා දාන එකෙන් කරන්නේ මේ ෆන්ක්ෂන් එක empty ෆන්ක්ෂන් එකක් වෙනවා. හරි. දැන් මේ ෆන්ක්ෂන් එක අපි කෝල් කරන්න ඕනේ. කෝල් කරන්න මෙන්න මේ විදිහට command කියලා attribute එක ලියන්න ඕනේ. ඊට පස්සේ මෙතන quotation දාන්නේ නැහැ. හැබැයි අපි function name එක ලියන්න ඕනේ වරහන් නොදා. btn කියලා විතරක් දෙන්න. එච්චරයි. හරි. දැන් මේක වැඩ දිග බලා ගන්නත් එපා. ඉතින් වැඩ දිග බලා ගන්න මම මෙතන නිකන් print කියලා වගේ දෙයක් දෙන්නම්. hello print hello වගේ දෙන්නම්කෝ. හරි. දැන් මම මේක run කරලා බලුවා ඉතින් මට output එක එන්නේ නැහැ. හරි හරි. මම මේක pack කරලා නැහැ. btn.pack pad y මම දෙන්නම් 30ක් වගේ. හරි මට බටන් එකේ උත් ඇවිල්ලා තිනවා. මේක ක්ලික් කරොත් hello කියලා output එක එනවා. ඒ කියන්නේ function එක දැන් වැඩ. හරි. දැන් මම කරන්න ඕනේ මෙන්න මේ entry එකට insert කරන data අරගන්න එක. ඉතින් ඒක කරන්න ඕනේ මෙන්න මේ බටන් එක ක්ලික් කරගාම මෙන්න මේ entry field එක ඇතුලේ තියෙන data capture කරගන්න. එහෙම නැත්නම් අරගන්න එක තමයි දැන් කරන්න ඕනේ. ඉතින් එන්නේ ඒක කරන්නේ මෙන්න මේ විදිහට සරලව මට පුළුවන් මෙතන variable එකක් හදාගන්න. මොකද අර අපි entry field එක ඇතුලේ තියෙන data මොකක් හරි variable එකකට දාගන්න එපයි display කරන්න කලින්. ඉතින් අන්න ඒකට මට පුළුවන් data මම data කියලා වගේ variable එකක් හදාගත්තා. ඉතින් variable එකක් හදන්න අවශ්‍ය නැහැ. කෙලින්ම print function එක ඇතුලේ ලියන්න පුළුවන්. හැබැයි මේ වැඩි ගොඩක් ලේසි. මම data කියලා variable එකක් හදාගෙන මම මෙතන මෙන්න මේ විදිහට නම දෙනවා. entry කියලා දුන්නේ මෙන්න මේ variable එකේ නම. අපි entry field එක හදාගන්න පාවිච්චි කරපු variable එකේ නම තමයි මෙතනට දෙන්නේ. entry.get entry.get කියලා දුන්න ගාම මේ මෙතන දෙන් කරන්නේ මෙන්න මේ entry කියන field එක ඇතුලේ තියෙන data capture කරගන්න එක. ඉතින් මෙන්න මේකේ data capture කරගෙන මෙයා assign කරනවා මේක data කියන variable එකට. entry කියන field එක ඇතුලේ තියෙන ඔක්කොම හැම data එකක්ම capture කරගෙන මේක data කියන variable එකටම assign කරනවා. හරි. දැන් මට ඕනේ මේක print කරගන්න. මම දැන් කියනවා data කියන variable එකේ තියෙන value එක print කරන්න කියලා. හරි අපි දැන් මේක run කරලා බලමු. හරි මට output එක නම් එනවා. ඔව් sorry මට පොඩි දෙයක් කරන්න මතක කළා. entry හරි. මම මෙතන දෙන්නම් මගේ නම දසුන් කියලා. හරි මම දැන් මේ බටන් එක ක්ලික් කරනවා. ඔන්න බලන්න දැන් මට output එක එනවා දසුන් කියලා. දැන් මම මෙතන text එක මාරු කරන්න නවීන් මට දැන් නවීන් කියලා output එකක් එනවා. ඉතින් මේක වෙන්නේ කොහොමද? දැන් මේක ආයෙත් වෙනස් කරන්න. ඔව් sorry හරි දැන් ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ අපි text box එකේ type කරන හැමදේම මෙයා print කරනවා. ඒ වගේම මේ text එක මාරු කරන ඒ මාරු කරන text එක මෙතනින් print කරනවා. ඉතින් මේක වෙන්නේ කොහොමද? ඉතින් ඉස්සෙල්ලා මම කියලා දුන්න මේ වැඩේ කොහොමද වෙන්නේ කියලා. මම data කියලා variable එකක් හදාගත්තා. ඒකට assign කරා මෙන්න මේ වගේ දෙයක්. මෙන්න මේ code එකෙන් කරන්නේ අර අපි හදාගත්ත entry field එකේ type කරන දේවල් capture කරගන්න එක තමයි මෙතනින් කරන්නේ. ඒ capture කරගත්ත දේවල් මෙතනින් print කරනවා.
හරිනේ. ඉතින් මං හිතනවා මේ වෙලේ තේරෙන්නේ නැති කියලා ඔයගොල්ලන්ට. දැන් හිතන්න මෙන්න මේ වගේ දෙයක්. කියන්නේ උදාහරණයක් විදිහට මෙන්න මේ entry field එක ඇතුලේ කිසිම data එකක් නැහැ. කිසිම data එකක් නැතුව ඇත්තටම අපි processing වැඩ කරන්නේ නැහැනේ. ඒ කියන්නේ මෙන්න මේ entry field එක ඇතුලේ මොනවා හරි data එකක් තියෙන්න ඕනේ. data එකක් නැත්නම් error message එකක් දෙන්න ඕනේ. ඔයගොල්ලෝ දැකලා තියෙන මේ වගේ system ඕන තරම්. අන්න ඒ වගේ දෙයක් අපි දැන් කරලා බලමු. කියන උදාහරණයක් විදිහට දැන් මට ඕනේ මෙන්න මේ entry field එකේ type කරන දේවල් තියේද නැද්ද කියලා check කරගන්න ඕනේ කියලා ඕන. හරිනේ. ඒක කරගන්නේ මට පුළුවන් if data equals empty කියලා ඔන්නම දෙන්නම්කෝ. කියන්නේ මෙතනින් කරන්නේ data කියන variable එකේ තියෙන value එක empty ද කියලා check කරන එක. මේකට none කියලා දෙන්නත් පුළුවන්. ඉතින් ඒක ඔයගොල්ලෝගේ කැමැත්ත none කියලා දෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ empty string එකක් දෙන්නත් පුළුවන්. මෙතනින් කරන්නේ data කියන variable එකේ කිසිම data එකක් නැද්ද කියලා check කරන එක. කිසිම data එකක් නැත්නම් මම කියනවා message box dot දැන් මෙතන message box කියන class එක call කරලා දින්නේ. දැන් මට පුළුවන් show error මම එකක් දෙන්නම්. please fill the entry field එක පිළිගන්න කියලා මම message එකක් දෙනවා. මෙහෙම වෙන්නේ නැත්නම් ඒ කියන්නේ මෙන්න මේ data කියන variable එකේ තියෙන data කියන variable එකේ මොකක්ම හරි value එකක් තියෙනවා නම් මම කියනවා මෙයාට message box dot show info වගේ දෙන්න. මම title එක දෙන්නම් done කියලා. message එක වෙන්නේ data fetched කියන්නේ data ලබා ගත්තා කියන එක. හරි දැන් බලමු මේක run කරලා. හරි දැන් මම මේක නිකන් click කරලා බලනවා. මට error message එක නා please fill the entry field කියලා. දැන් බලන්න මම මෙතන මෙහෙම දෙන්නම්. entry field එකේ data එකක් මම දානවා. දාලා මෙහෙම click කරනවා. click කරාම මට information message එකක් පෙන්නනවා data fetched කියලා. ඒ කියන්නේ මෙයා data එක අරගෙනයි තියෙන්නේ. හරිනේ. ඉතින් මම හිතනවා මේ වෙලේ තේරෙන්න ඇති කියලා ඕගොල්ලන්ට. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් දැන් මෙන්න මේ කතා කරපු දැන් මම කතා කරලා තියෙන widgets වර්ග තුනක්. පළවෙනි එක තමයි label, දෙවෙනි එක button, තුන්වෙනි එක තමයි අද කතා කරපු entry field එක. entry widget එක. ඉතින් මේ තුنين ඕගොල්ලන්ට දැන් පුංචි programs ලියන්න පුළුවන්. GUI programs. ඒ කියන්නේ උදාහරණයකට චූටි calculators වගේ දේවල් හදන්න පුළුවන්. එහෙම නැත්නම් තව ගොඩක් දේවල් හදන්න පුළුවන්. මට මතක් වෙන්නේ නැහැ ඔය වගේ දේවල්. ඉතින් මම ඊළඟ වීඩියෝ එකේදී මම පුංචි project එකක් කතා කරනවා මෙන්න මේ label widget තුන ගැන. ඉතින් මම හිතලා මේ වීඩියෝ එකේ කතා කරපු දේවල් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා. විශේෂයෙන්ම මේ entry field එකේ කතා කරපු දේවල් තේරුන්නේ නැත්නම් අනිවාර්යෙන් බලලා comment section එක use කරන්න පුළුවන් ඕගොල්ලන්ට. comment එකක් දාන්න. එහෙම නැත්නම් අපේ website එකේ feedback එක එවන්න පුළුවන්. තාමත් ඔයාලා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඔයාලගේ යාළුවන්ටත් මේ videos ගැන share කරන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේ ඉක්මනටම හම්බෙමු.